UN Women යනු ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය සහ කාන්තාවන් සවිබල ගැන්වීම සඳහා කැපවුණු එක්සත් ජාතීන්ගේ ආයතනයක්. මොවුන් විසින් ලොව පුරා සිටින සියලු කාන්තාවන්ට මුහුණ පෑමට සිදුවෙන ප්‍රචණ්ඩත්වයට එරෙහිව මෙම මසදී දින 16ක වැඩපිළිවෙලක් සිදු කරනවා. මීට සමගාමීව Factcrescendo ශ්‍රී ලංකා අප ආයතනයද කාන්තාවන්ට එරෙහිව සිදුවන ප්‍රචණ්ඩත්වය පිටු දැකීම සඳහා සමාජ දැනුවත් කරමින් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවා. මේ එහි සමාරම්භයයි. මෑත සමයේදී සමාජ මාධ්‍ය ඔස්සේ දැඩි ලෙස කතාබහට ලක් වූ ප්‍රසිද්ධ කාන්තා චරිත මෙන්ම තමන් සිදු කළ විවිධ ප්‍රකාශයන් නිසා සමාජයේ දැඩි කතිකාවතට ලක් වී සමාජ මාධ්‍ය ඔස්සේ අගතියටපත් වූ බොහෝමයක් කාන්තාවන්ගේ හඬයි මේ. මටත් පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. මට මතකයි මීට අවුරුද්දකට විතර කලින් යම් කිසි සිදුවීමකදී මා පිළිබඳවත් සමාජ මාධ්‍ය හරහා වැල් තොරතුරක් ගියාම මොවුන්ගේ කාර්යභාරය තමයි ඒ පිළිබඳව මේ මුළු විස්තරය පිළිබඳව වටපිටාව ඒ සියලු දේ හොයලා බලලා ඒ විස්තරය පිළිබඳව වුන් යම්කිසි ආටිකල් එකක් ඒ අපි පිළිබඳව ෂෙයා වෙන ඒ කාරණාවට යටින් දානවා. එතකොට ඒ ආටිකල් එකත් එක්ක මේ Facebook හරහා සහ Instagram හරහා මේ තොරතුරු වැරදි මෙන්න මේ යටින් තියෙන්නේ මෙන්න මේක තමයි ඇත්ත ආටිකල් එක කියලා ඉදිරිපත් වෙන එක ඉතාමත් ඇත්තටම සුබවාදී දෙයක් වාසි සහගත දෙයක් අපි හැමෝටම. මොකද අපි වගේ උදවිය විශේෂයෙන්ම අපි හිතමුකෝ අර සමාජය ඇතුලේ අඳුරන පුද්ගලයෙක්ට ගොඩාක් වෙලාවට මඩ ප්‍රහාර එල්ල වෙනවා වැඩි. එතකොට විශාල සංඛ්‍යාවක් ඒ මඩ ප්‍රහාර එල්ල කරද්දී හැම කෙනා ළඟටම ගිහිල්ලා මේ වැඩේ මේක නෙවෙයි ඇත්තටම උනේ කියලා කියන්න තරම් හැකියාවක් ඒ ප්‍රසිද්ධ පුද්ගලයන්ට ඇත්තෙත් නැහැ. ගොඩක් වෙලාවට පිළිගන්නෙත් නැහැ. මොකද තමන්ට යම්කිසි ඒ පුද්ගලයාට යම්කිසි දෙයක් වෙලා ඒ පුද්ගලයා විසින් මේක නිවැරදි කරනකොට අපේ සමාජය ගොඩක් අර පිළිගන්නේ නැහැ. හැබැයි ඒක තුන්වෙනි පාර්ශවයක් විසින් මේ මධ්‍යස්ථව ඉන්න පාර්ශවයක් විසින් ඒ වැරදි දේ හරි නිවැරදි කරනකොට ගොඩක් වෙලාවට ඒක මේ සමාජය පිළිගන්නවා. ගොඩක් වෙලාවට මේක 100% සත්‍ය බව ඔප්පුනාම පිළිගන්නවා. ගුරුවරයන් විදිහට ඉගෙනුම් ගැනීම ක්‍රියාවලිය සාර්ථකව කරගෙන යාම සඳහා සහ දෛනික ජීවිතය තුළ මතුවන බොහෝ අසිරිතාවයන්ට විසඳුමක් ලෙස අපි යොමු වුණා පහසු ඇඳුමක් අඳින්න. ඒ සඳහා පියවර තබපු පළමු ගමනේදී ඊටාම දැඩි සයිබර් විවේචනයකට සයිබර් අපහාසයකට අපිව සහ ඍජුව මාව ලක් කරන්න යෙදුණා මේ අපේ රටේ ඉන්න ඇතැම් පිරිස් විසින්. page වල FB page වල මගේ රූපය භාවිත කරමින් මම නොකියූ ප්‍රකාශ කීවා ලෙස හුවා දක්වමින් ඒ වගේම මම කියූ ප්‍රකාශ වැරදි අර්ථකථන සහිතව එඩිට් කර පළ කරමින් බොහෝ අපහාස කටයුතු සිදු වුණා. ඇයි මේවා සිදු වුනේ කියන හේතුව තමයි වැදගත්. ඒ හේතුව තමයි කාන්තාවන් විදිහට ගුරුවරයන් විදිහට අපි අපේ වෘත්තියට ගැළපෙන සහ අපේ රුචිකත්වයට ගැළපෙන ඇඳුම් නෛතික බාධාකින් තොරව තෝරා ගැනීම කියන සාධකය. පෞගේ කාර්යයේ පෞගේ වකවානුවේ මුළු වකවානුව පුරාවටම මතනවා සමාජ මාධ්‍ය ජාල හරහා වැඩිපුරම අපහාස විඳින්න වෙච්ච කෙනෙක් විදිහට මට ඇත්තට මට ඒව දරා ගන්න පුළුවන්. හැබැයි මම මේ කතා කරන්නේ මේ එවැනි අසත්‍ය දේවල් සමාජගත කරන්නට උත්සාහ කරන මේ සමාජ මාධ්‍ය ජාලා තුළ කිසිම වගකීමක් නැතුව වගකීම් විරහිතව වැඩ කරන අපේම මිනිස්සුන්ට මම කියන්නේ මේක මේ ලංකාවේ ප්‍රශ්නයක්. ඇත්තට ලෝකෙ මිනිස්සුන්ට මෙහෙම ප්‍රශ්නයක් නැහැ. ලෝකයේ දියුණු මානසිකත්වයන් තියෙන මිනිස්සු ඉන්න රටවල් වල අනිත් මිනිස්සුගේ මතයට ගරු කරන්න අනිත් මිනිස්සයා ගැන කියන්නේ අපහාසාත්මක දෙයක් දාන්න කලින් ඒක හිතන්න මේක දැනීම තුළින් මේ මිනිස්සයා
කොයි විදිහ අපහසුතාවයකටපත් වෙනවද කියන එක. ඒ කියන්නේ අනිත් මිනිස්යාගේ අයිතිය, අනිත් මිනිස්යාගේ කියන්නේ ආත්ම ගෞරවය මේ සියල්ල ගැන ඒ මිනිස්සු හිතනවා. ඒකට හේතුව තමයි අනිකාගේ මතයට ගරු කරන්න මේ මිනිස්සු පුරුදු වෙලා තියෙනවා. ඒ දියුණු මානසිකත්වයන් තියෙන රටවල. හැබැයි අවසනාවට අපේ රටේ බොහොම උගත් බුද්ධිමත් පිරිසක් ඉන්නවා. හැබැයි සෝෂල් මීඩියා පාවිච්චි කරන මේ කොටසේ ඇතුලේ මට තේරෙන්නේ නැහැ කියන්න. දකින හැම දෙයකටම ඒ කියන්නේ තමුන්ගේ මතයට විරුද්ධ නම් ඒ මනුස්සයා අපහාස විඳින්න ඕනේ මිනිස්සෙක් විදිහට දාලා ඒ මනුස්සයාට නැති කතා හදලා එහෙම මේ අපහාස කරන රටක තමයි අපි ඒ කියන්නේ අපි නළු නිළිය වෙලා ඉන්නෙත් එහෙම රටක. මගේ නමේ ව්‍යාජ පේජ් තිබුණා, බ්ලොග්ස් හදලා තිබුණා. මේවට විරුද්ධව මම නීතියට ගියා. නමුත් අද වෙනකන් නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. නමුත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ ප්‍රධාන මාධ්‍ය තුල අපිට ලොකු දෙයක් කරන්න බෑ. නමුත් කරුණු කාරණා හොයලා සිද්ධ කරන Factcrescendo වගේ ආයතන වලින් කරන සේවාව අපි අගයන්න ඕනේ. මොකද ඒගොල්ලෝ අපිට කරන්න බැරි දෙයක් කරනවා. මේ කරුණු සොයලා මේවා වැරදි, මේක සමාජගත වීම වැරදි කියන එක ප්‍රචාරයක් ලබා දෙනවා. ඒ වගේම මේ ප්‍රචාරය ලබා දීම වගේම මේ පෝස්ට් ෂෙයා කරන අයට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමේ ක්‍රමවේදයක් යම්කිසි විදියකින් හදන්න පුළුවන් නම් අපිට මේ සයිබර් අවකාශයේ වෙන කාන්තා හිංසනය වළක්වන්න පුළුවන්. අපි දන්නවා දීර්ඝ කාලිනකව Facebook සහ Instagram හරහා විවිධ ආසන්න ප්‍රකාශ මගින් එකිනෙකාට විශාල විදිහට අපහාස, නින්දා, චරිත ඝාතන විවිධ වූ දේවල් හිරිහැරවට ලිංගික හිංසනයට පත් කරනවා. මම දන්නවා මගේ අත්දැකීම් තුළ මට ඒ වගේ දේවල්වලට මම මුණ දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි ඒකට බය වෙ යුතු නැහැ. අපි ඒවට මම හිතන්නේ නොබියවම ක්‍රියාකාරීව ඒව වෙනුවෙන් ඒවට එරෙහිව මම හිතන්නේ ක්‍රියාත්මක වෙන්න අවශ්‍යයි. විශේෂයෙන්ම කාන්තාවන් හැටියට අපි දන්නවා අපිට ඒ එන හිරියන කොච්චර දුරටම මානසිකව බලපානවද කියලා. ඒ නිසා මම විශේෂයෙන්ම කියන්න ඕන මට විශේෂයෙන්ම අරගලයේ කාලේ පවා මගේ පින්තූර ෆොටෝස් වලින් විවිධ වූ අපහාස කරා, ලිංගික හිරිහැර කරා දැනට පවා අපි දන්නවා මැසෙන්ජර් හරහා අපිට ගොඩාක් හිරිහැර වලටපත් වෙන්න වෙනවා. විවිධ වූ අය පුජ්‍යලයන් අපිට විවිධ වූ මේ හිංසනයටපත් කරනවා. ඒ වගේම Facebook එක, Instagram එක හරහා අපිට අසත්‍ය ප්‍රකාශ කරනවා. අපි ලියපු දේවල්, අපි කියපු දේවල් අසත්‍ය විදියට නැත්නම් අසභ්‍ය ප්‍රකාශ විදියට ඒවා එලි දක්වනවා. ඒ නිසා කාන්තාවන් කෙරෙහි හිංසනය ශ්‍රී ලංකාවේ ගොඩක් බහුලව දකින්න තියෙන දෙයක්. විශේෂයෙන්ම දේශපාලනික වශයෙන් ක්‍රියාකාරී වෙනකොට, එහෙම නැත්නම් සමාජයේ ප්‍රශ්න ගැන කතා කරනකොට ඒකත් එක්ක ගොඩක් මුණ දෙන්න වෙන තත්ත්වයක් තමයි සයිබර් බුලින්. එහෙම නැත්නම් අන්තර්ජාලයේ පළවෙනි වැරදි තොරතුරු වගේ දේවල්. මට ඒ වගේ තත්ත්වයකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒවයි ප්‍රධාන අරමුණ වෙලා තියෙන්නේ එක්කෝ යම් කඳවුරකට කොට කිරීමක්, එහෙමත් නැත්නම් වැරදි තොරතුරු එක්ක අපකීර්තියටපත් කිරීමක් එක්ක අර මම සාමාන්‍යයෙන් ක්‍රියාකාරී වෙනකොට පළ කරන අදහස් වල තියෙන ක්‍රෙඩිබිලිටි එක, එහෙම නැත්නම් ඒ අදහස් වල බලංගුතාවය නැති කරන්න උත්සාහ කිරීමක්. ඉතින් මේක ලංකාවේ ගොඩාක් බහුල තත්ත්වයක්, ගොඩාක් දෙනෙකුට මුහුණ දෙන්න සිද්ධ වෙන තත්ත්වයක්. ඉතින් අර අපි කාන්තාවන් දේශපාලනයට එන්න කියලා කියනකොට, ඉස්සරහට එන්න කියලා කිව්වට මේ තත්ත්වයත් එක්ක ගොඩක් දෙනෙකුට ඇත්තටම මුහුණ දෙන්න අමාරුයි. සමාජ මාධ්‍ය තුලත් අන්තර්ජාලය තුලත් ගැහැණුන් බහුලව හිංසනයට ලක් වෙන බව රහසක් නෙවෙයි. ඒක අපේ රටේ විතරක් නෙවෙයි, ගෝලීය වශයෙන්ුත් මේක ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම ලිංගික හිංසනය සිද්ධ වෙමින් පවතිනවා. විශේෂයෙන්ම මේක සිදු වෙන්නේ තමන්ගේ සමීපතම පුද්ගලයන් හරහා කියන එක තමයි විශේෂ ඛේදවාචකය බවට පත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ තමන්ගේ බොයිෆ්‍රෙන්ඩ්, තමන්ගේ හස්බන්ඩ්, තමන්ගේ පාර්ට්නර් මේ සම්බන්ධතා බිඳ වැටෙනකොට බොහෝ දුරට ඊටාත්ම පුද්ගලික තොරතුරු පාවිච්චි කරමින් ගැහැණු අයට වද හිංසා දෙන, ගැහැණු අයට හිංසනය සිදුවෙන විදියට ඔවුන්ව සමාජය තුල අපහසුතාවයට පත්වෙන විදියට ක්‍රියාත්මක වෙන ට්‍රෙන්ඩ් එකක් හැටියට දැන් ඇති වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි දන්නවා
මේක පාලනයකට ලක්විය යුතුයි. මේක වළක්වා ගැනීමට ක්‍රියාමාර්ග ගත යුතුයි. ඔව් මා සෝෂල් මීඩියා යූස් කරනවා. ඇත්තටම ගර්ල් කෙනෙක් වශයෙන් කමෙන්ට් එකක් වුණත් දාද්දි පවා මම දෙපාරක් සැලකිලිමත් වෙනවා. මොකද මං ගර්ල් කෙනෙක් නේ මට කමෙන්ට්ස් වලින් ඒ කියන්නේ මාව ඒ කමෙන්ට්ස් ගොඩේ මේ හයිලයිට් කරයිද එහෙම කියලා මම ඇත්තටම බයක් දැනෙනවා. මගේ ප්‍රොෆයිල් එක පවා මං ඇත්තටම ලොක් කරගෙන ඉන්නේ. ඇත්තටම සෝෂල් මීඩියා යූස් කරද්දී එක ගැටලු වෙනවා. ඒ නිසා තමයි අපි ප්‍රොෆයිල් එහෙම ලොක් කරගෙන මැසේජ් එහෙම කරන්න බැරි වෙන්න බ්ලොක් කරගෙන ඉන්නේ. ඇත්තටම බයයි ගර්ල් කෙනෙක් වශයෙන් සෝෂල් මීඩියා යූස් කරද්දී. ඒ නිසා මම මගේ ප්‍රයිවසි පොලිසි එක ගැන හිතලා ප්‍රොෆයිල් එක එහෙම ලොක් කරගෙන ඉන්නේ. සෝෂල් මීඩියා කියන්නේ ඇත්තටම දැන් ගොඩක් යූස්ෆුල් ටූල් එකක්. ඒකෙන් අපිට ගොඩක් දේවල් ඒ කියන්නේ බ්‍රේකින් නිවුස් එකක් වුණත් ඉක්මනට දැනගන්න පුළුවන්. ඒක මම හිතන්නේ කාන්තාවන් විදියට සෝෂල් මීඩියා කියන්නේ හොඳ දෙයක්. ඒ වගේම මම හිතන්නේ සෝෂල් මීඩියා කියන එක කාන්තාවන්ටයි පිරිමින්ටයි කියන දෙපාර්ශ්වයටම යූස් කරන්න පුළුවන් තත්ත්වයකට. ඒ කියන්නේ හොඳ තත්ත්වයකට පත් කරනවා නම් ගොඩක් හොඳයි කියන එක තමයි මගේ අදහස. කාන්තා ඔබ සමාජ මාධ්‍ය භාවිතා කිරීමේදී තමන්ගේ ආරක්ෂාව සලසා ගත යුතු ආකාරය ගැන ඔබ දැනුවත්ද? ෆේස්බුක් එකවත් මුහුණු පොත අද වෙනකොට ඉතාමත් ජනප්‍රිය සමාජ මාධ්‍ය ජාලාවක්. ඉතින් ඇත්තටම බොහෝ දෙනෙක් විනෝදාස්වාදයේ සඳහා මේක භාවිතා කරනවා. ඔබගේ මිතුරු කවයට පමණක් සීමා වෙන්න වග බලා ගන්න. නන්නා නුනද පිරිස් මිතුරන් වශයෙන් එකතු කර ගැනීමේදී ඔබ බොහෝම සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම අද වෙනකොට බොහෝ දෙනෙක් Tamanගේ පෞද්ගලික සිද්ධීන්, පෞද්ගලික ජීවිතයට සමීප සිද්ධීන් හෝ අතිශයම පෞද්ගලික වූ පවුලේ තොරතුරු සමාජ මාධ්‍ය ජාලා හරහා ප්‍රසිද්ධ කරන්නට පුරුදු වෙලා සිටිනවා. තමන්ගේ නිවසින් බැහැරව විනෝද චාරිකාවක් ගිය අවස්ථාවකදී තමන් කැමති ලයිව් අප්ලෝඩ් එකක් කරන්න මේ අවස්ථාවේදී මම මෙතන ඉන්නේ. ඕ කැමති තමන්ගේ මිතුරු කවේ ඉන්න සියලු දෙනාම තමන් ඉන්න තැන දැනගන්නට. ඒත් ඔබ දන්නේ නැහැ ඔබගේ මේ මිතුරු කවේ තුල සිටින ඕනෑම පුද්ගලයෙකුට පුළුවන් ඔබගේ නිවස හෝ ඔබගේ පෞද්ගලික දේපල ඔබගේ ඒ තැන්වල තියෙන ආරක්ෂාව පිළිබඳව ඔබට අමතක වෙලා තියෙනවා. ඔවුන්ට පුළුවන් මෙවැනි ස්ථානවලට ප්‍රවිෂ්ඨ වෙන්න. මොකද ඔබගේ පෞද්ගලික තොරතුරු මේ ආකාරයට ඔබගේ පෞද්ගලික තොරතුරු දැනගන්න එක ඔබට අවාසිදායක වෙන්න පුළුවන්. ෆේස්බුක් භාවිතා කරන අයගෙන් අපිට සමහර වෙලාවට පැමිණිලි ලැබෙනවා. තමන්ගේ නිරුවත් ඡායාරූප ෆේස්බුක් හරහා සංසරණය වෙනවා, හුමාරු වෙනවා කියලා. මෙවැනි අවස්ථාවකදී ඔබ කලබලයට පත්විය යුතු නැහැ, බියට පත්විය යුතු නැහැ. ඔබගේ ෆේස්බුක් ගිණුම හරහාම ඔබට පුළුවන් මේක රිපෝට් කරන්න. මේකේ විවිධාකාරයේ අංශවලට වෙන් කරලා තියෙනවා. තමන්ට අදාළ අංශය තෝරාගෙන ඒ යටතේ ඔබට ෆේස්බුක් ආයතනයට පැමිණිලි කරන්න පුළුවන්. කියනවා ඔවුන් යහු සුළුවම ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ නිසා මෙවැනි ආකාරයේ සිදුවීම් හේතු කොටගෙන සියදිවි විනාශා ගැනීමට හෝ සිත් ඇවුල් ඇති කර ගැනීමට අවශ්‍ය වන්නේ නැහැ. ඔබ වෙනුවෙන් ඔබට සහායට අපේ රටේ ආයතන තියෙනවා. ඒවට පැමිණිලි කරන්න පුළුවන්. ඒ වගේම ෆේස්බුක් ආයතනයත් ඔබ වෙනුවෙන් පමාවක් නොවී මේවා ඉවත් කිරීමට කටයුතු කරනවා. ඔබ අන්තර්ජාලය හරහා අගතියටපත් වූ විට ඒ සඳහා නීතියෙන් ඔබට පිළිසරණක් තිබෙනවාද? ඔව්. ඒ සඳහා ඔබට නීතියේ පිහිට ලබා ගත හැකියි. අපි ඒ පිළිබඳ දැනුවත් වෙමු. මොකද ලංකාවේ අපේ නීති පොත්වල ඇතිතරම් නීති තියෙනවා. නමුත් බොහෝ වෙලාවට මිනිස්සු ඒ දේවල් දන්නේ නැහැ. සහ ගොඩක් අය ඒ දේවල් ගැන මිනිස්සුන්ව දැනුවත් කරන්නේත් නැහැ. ඉතින් ඇත්තටම කාන්තාවක් විදිහට ඔබගේ නිර්වත් ඡායාරූපයක් වෙන්න පුළුවන්, අඩු නිර්වත් ඡායාරූපයක් වෙන්න පුළුවන්, නැත්නම් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. ඒ දේවල් වැරදිලා හෝ සමාජ මාධ්‍යයක ෂෙයා වුණොත් ඇත්තටම කාන්තාවක් විදිහට ඔබ සියදිවි විනාශා ගන්නවද? නැත්නම් එතනින් ඔබේ ජීවිතේ ඉවරද? කියන
ප්‍රශ්නය ඔබට එන්න පුළුවන්. නමුත් ඇත්තටම ඔබට පුළුවන් ඒ පුද්ගලයාට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ගයකට යන්න. ලංකාවේ දණ්ඩ නීති සංග්‍රහයේ 285 වගන්තිය ඇත්තටම මේකට අපිට ප්‍රතිපාදන සපයනවා 285 සහ 286 වගන්තිය. 285 වගන්තිය අනුව අසභ්‍ය දේවල් අසභ්‍ය ප්‍රකාශන බෙදා හැරීම ප්‍රදර්ශනය කිරීම ඒ වගේම ළඟ තබා ගැනීම අපරාධමය වැරැද්දක්. ඒ වගේම 286 වගන්තියත් මේකට ප්‍රතිපාදන සපයනවා. ඊට අමතරව 1927 අංක 4 දරන අසභ්‍ය ප්‍රකාශන ආඥා පනතේ 2.6 වගන්තිය අනුව අසභ්‍ය ප්‍රකාශන බෙදා හැරීම ළඟ තබා ගැනීම වැරැද්දක්. ඒ වගේම 2 අයන්න අපහාසයක් කියන්නේ කෙනෙක්ට ලැජ්ජ වෙන දෙයක්, නැත්නම් කෙනෙක්ව අපහසුතාවයට පත් කරන දෙයක්, එහෙම නැත්නම් කෙනෙක්ගේ හිත රිදෙන දෙයක්. ඉතින් ඕන කෙනෙක්ට පුළුවන් තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න. ඒක අපේ තියෙන මූලික අයිතිවාසිකමක්. නමුත් අපි කරන ප්‍රකාශයෙන් වෙන කෙනෙක්ව ලැජ්ජාවකට අංගමානයකට පත් වෙනවා නම්, එයාව හිත රිදවීමකට හිත ඇවුලකට පත් වෙනවා නම් ඇත්තටම අපිට ඒ දේ කරන්න බෑ. ඒක නීතියට පටහැනි. ඉතින් කවුරු හරි ඔයාට අපහාස කළොත් ඔයාට මොනවද කරන්න පුළුවන්? මුලින්ම ඔයාට අපහාස කරපු එකේ සාක්ෂි සමහර විට SMS පණිවිඩයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෝස්ට් එකකට දාපු කමෙන්ට් එකක් වෙන්න පුළුවන්. ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම එවිඩන්ස්. එහෙම නැත්නම් සාක්ෂි ඔයා එකතු කරගන්න ඕනේ. එකතු කරලා ඔයාට පුළුවන් එයාට එන්තරවාසියක් යවන්න. එන්තරවාසිය යවන්න නම් නීතිඥවරයෙක් ගාවට ගිහිල්ලා Tamanට වෙච්ච අපහාසය කියලා එන්තරවාසියක් යවන්න ඕනේ. මේ දිනේ මේ වෙලාවට ඔයා මට මේ වගේ අපහාසයක් සිද්ධ කරලා තියෙනවා. ඒකෙන් මගේ කීර්ති නාමයට මට හානි වෙලා තියෙනවා. ඒ නිසා නඩු පවරන්න කලින් මට වෙච්ච කීර්ති නාමයට හානියක් විදිහට මේ අලාභය දෙන්න කියලා ඔබට යම්කිසි වන්දි මුදලක් අදාළ එන්තරවාසියෙන් ඉල්ලන්න පුළුවන්. වෛරී සහගත ලෙස විවේචනය කිරීම, ගරුත්වයට හානි කිරීම, තර්ජනය කිරීම වැනි සයිබර් හිරිහැර ඔබට සිදු වුණා නම් ඒ ගැන දැනුවත් කිරීමට ඇති ආයතන ගැන ඔබ දැනුවත්ද? හිතවතී කියන්නේ උපකාරක සේවාවක්, හෙල්ප් ඩෙස්ක් එකක්. අන්තර්ජාලය භාවිතා කරනකොට, සමාජ මාධ්‍ය භාවිතා කරනකොට කිසියම් ගැටලුවකට මුහුණ දෙන්න සිදු වුණොත් එයින් ඔබ මුදවා ගැනීමට සහ ඔබ ඒ ගැටලුව වලට ක්‍රියා කර යුතු ආකාරය සඳහා මඟ පෙන්වීම අප සේවාව මගින් ලබා දෙනවා. ඒ වගේම අපි කාන්තාවන් හා ළමයින්ට පමණක් සීමා වෙලා නැහැ. ජමතරව අපි සිංහල, ඉංග්‍රීසි, දෙමළ යන භාෂා තුනෙන්ම අපගේ සේවාව ලබා දෙනවා. මේකේ විශේෂිත කරුණක් වන්නේ අපි ලබා දෙන සේවාව නොමිලේ සේවාවක් වීම. හෙල්ප් ඩෙස්ක් එකට අමතරව අපි දිවයින පුරා පාසල් පද්ධතිය, රාජ්‍ය ආයතන, රාජ්‍ය නොවන ආයතන, පෞද්ගලික ආයතන, ඇඟලුම් ශාස්ත්‍රය සමග එක් වී දැනුවත් කිරීමේ වැඩසටහන් දිගින් දිගටම පවත්වාගෙන යනවා. So what is technology-facilitated gender-based violence? Well, technology-facilitated gender-based violence is not a separate but an extended form, an amplified version of gender-based violence, not through a physical setting but through online. According to reports by the International Center for Women's Rights, according to their study, in 2020, there's been 47% of women and girls have reported some type of online harassment. And that's definitely a large number. These forms of gender-based violence is especially susceptible or affects vulnerable communities such as women,
young girls, and the LGBTQI plus communities. These are profoundly and long-lastingly affect mental well-being of individuals that are affected, especially by elevation of depression, elevation of anxiety, low in self-esteem, and low self-worth, and it creates shame to the individual. It also creates helplessness, hopelessness, and uncertainty about the people around us, communities that we share our spaces with online, and the connections that we build in the future. These have other significant impacts, such as trauma-related disorders such as PTSD, post-traumatic stress disorder, and it also causes the risk of self-harm and even the risk of suicide. Together, by building a more resilient and a respectful platform, not just within our physical settings, but on an online space as well, I believe that we can ensure a respectful and create a platform where we can be kind to each other, and we can do these by first of all encouraging and empowering girls and people who are vulnerable to these impacts, to empower and show how they can overcome, or how they themselves can be advocates, how they themselves can overcome situations when they experience such things. What we can mainly do is create an online platform where there is acknowledgement and accountability when it comes to these acts. We can create this by ensuring to be able to identify, to recognize these acts when we witness it. And by doing so, we can confront it compassionately. Hello, I am Manjari Borkotuki, a fact checker from Assam, India. India, where on the one hand, women are worshipped as goddesses, and on the other hand, are also victims of abuse and harassment. She may be a student, a homemaker, an actor, or a minister, but she cannot escape the damaging narratives once someone shares any piece of unverified information maligning her image, especially on social media platforms in India. Such fake news contribute to discrimination, harassment, and violence against women, and is even used to justify the exclusion of these women from politics, education, and other public spheres. One example that comes to mind when we talk about it is the Shaheen Bagh protests. Women were protesting in response to the passing of the Citizenship Amendment Act and the introduction of the National Register of Citizens at a location in India's capital, Delhi. Our team debunked false claims like one which stated that the protesters had taken payment to participate in the protests. Another one was where an image from a pride parade held earlier was shared as Shaheen Bagh protests, questioning the moral integrity of the protesters. A deepfake video of Rashmika Mandanna, one of the fastest rising stars in the Indian film industry right now, that went viral recently and saw industry bigwigs like Amitabh Bachchan step in to intervene, is a good example of how fast these things move among the masses right now. One of my colleagues had published a write-up recently where he had listed a number of such examples, where another one which he had listed was the then first-time legislator, Mahua Moitra, who was falsely accused of plagiarizing her maiden speech in Parliament. She was attacked by national media and the opposition over a speech about fascism. Women may be less likely to engage in political participation if they are exposed to the threat of widespread, rapid public attacks on their personal dignity, isn't it? We also fact-check in a number of regional languages where we see false claims about local celebrities and political leaders all the time. Women are very common targets, and these claims spread as fast as wildfires, especially in India. It takes only a few hours for someone to face extreme harassment and for their image to be maligned online. Well, we do have the National Commission for Women to thank, as they always respond promptly and ensure that justice is delivered. This commission gets tip-offs and is also helped by a number of women's rights organizations that now remain alert all the time. Well, that's all from India. Thank you.
As we observe violence against women week, let us not forget the women in Thailand who continue to endure various forms of violence. In Thailand, over 30,000 cases of violence against women are reported to the Ministry of Public Health. Yet, only around 5,000 cases are recorded by the police, and only around 1,500 cases result in an arrest. By acknowledging the issue, supporting survivors, and actively participating in the ongoing conversation, we can contribute to dismantling the structures that perpetuate violence against women. Together, we can strive towards Thailand and a world where every woman can live free from fears and violence. කාන්තාවන්ට තරුණියන්ට ගැහැණු දරුවන්ට එරෙහි ප්‍රචණ්ඩත්වය පිටු දැකීමට ඔබත් වගකිව යුතු පුරවැසියෙකු ලෙස කටයුතු කරනු දැකීම අපගේ අභිප්‍රායයි.